ආයිබෝවන් හැමදෙනෙක්ටම ටෙක්ස්පෙන්සි YouTube channel එකට ඔයාලා හැමදෙනෙක්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ඔයාලා හැමදෙනෙක්ව බලාගෙන හිටපු Honor X8A ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරද්දී ළඟදී තමයි ලංකාවට මේ ස්මාර්ට්ෆෝන් එක නිකුත් වුණේ. ඒ වගේම 2023 පෙබරවාරි මාසයේ තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවට ආවේ. ඉතින් ගොඩක් දෙනෙක්ට මේ දවස්වල ගැටලුවක් තියෙනවා මොන ස්මාර්ට්ෆෝන් එකද එයා යූස් කරන්නේ එයාගේ තියෙන රික්වයර්මන්ට්ස් වලට කියලා. මම මෙච්චර කාලයක් ගෙනත් තියෙන වීඩියෝස් වලත් මම පැහැදිලිවම වෙනම ඒ කන්ෆිගරේෂන් වලට අදාළව ඔයාලට කොහොමද මේ ස්මාර්ට්ෆෝන් එකක් තෝරගන්නේ කියන එක මම පැහැදිලිවම ඔයාලට ඒ වීඩියෝස් වලින් කියලා තියෙනවා. ඒ වගේම අදත් ඔයාලට Honor X8A ස්මාර්ට්ෆෝන් එකයි කන්ෆිගරේෂන් උත් එක්ක ඔයාගේ මොන වගේ රික්වයර්මන්ට්ස් වලට මේ ස්මාර්ට්ෆෝන් එක ගැලපෙන්නේ කියලා මම කියන්නයි යන්නේ. ඉතින් හැමදෙනෙක්ටම ආරාධනා කරනවා මගේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මොකද ලෝකයේ වගේම ලංකාවෙත් නිකුත් වෙන අලුත් ස්මාර්ට්ෆෝන් ගැන සිංහලයේ රිවිව් ගෙනෙන ලංකාවේ එකම YouTube channel එක ටෙක්ස්පෙන්සර් YouTube channel එක විතරයි. ඉතින් වැඩි කතා නැතුව මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉන්ටර්නැෂනල් අන්බොක්සින් එකට ගිහිල්ලා යමු. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරාම මෙන්න මේ විදිහට අපි සීල් පැක් එක කලවලා මේ විදිහට ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරාම මෙන්න මේ වගේ තමයි ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම SIM eject tool එක, quick start guides, silicon cover එක, type C cable එක, ඒ වගේම 22.5 fast charger adapter එක, ඒ වගේම 3.5mm to type C converter එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් එක ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලාස්ටික් බෑක් එකක්, ඒ වගේම ෆ්‍රේම් එක ප්ලාස්ටික් සහ අපිට ෆ්‍රන්ට් එක ග්ලාස් වලින් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පැත්ත ගැන කතා කරොත් අපිට ෆින්ගර්ප්‍රින්ට් එකත් එක්ක පවර් බටන් එක, ඒ වගේම වොලියුම් කීස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්මාර්ට්ෆෝන් එකේ වම් පැත්ත ගැන කතා කරොත් අපිට SIM tray එක බලා ගන්න පුළුවන්. ඔයාට මෙතනදී පහසුවෙන් ඔයාට SIM දෙකක් නැත්නම් dual SIM facility එක ඔයාට මෙතනදී ලබා දීලා තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ টොප් එක ගැන ගත්තොත් එහෙම සෙකන්ඩරි මයික්‍රොෆෝන් එක වගේම ස්මාර්ට්ෆෝන් එකේ බොටම් සයිඩ් එක ගැන කතා කරොත් අපිට type C port එක සහ සිංගල් ස්පීකර් එකක් වගේම ප්‍රයිමරි මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් එක ගැන මොකද හිතෙන්නේ? අතන මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක් ලස්සනයි. ඒ වගේම ෆ්ලැට් ඩිසයින් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍ය මේ ස්මාර්ට්ෆෝන් එක ග්‍රෑම් 170ක් විතර බරයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අතට සැහැල්ලු බරක් තමයි සාමාන්‍ය ග්‍රෑම් 170ක් ඔය කියලා කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ දැන් අපි කතා කරන්න යන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන. අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අඟල් 6.7ක IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම Hz 90ක රිෆ්‍රෙෂ් රේට් එකකුත් මේ ඩිස්ප්ලේ එකේ අන්තර්ගත වෙනවා. අපිට මේ ඩිස්ප්ලේ එකේ HD රෙසොලූෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් නිසා මේ ඩිස්ප්ලේ එකේ ගොඩක් තාත්වික රූපරාම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඩිස්ප්ලේ එකේදී සාමාන්‍ය භාවිතයට ගොඩක් ප්‍රමාණවත් සහ අපිට ෆිල්ම් එකක් බලන්න සාමාන්‍ය දේවල් කරන්න ගොඩක් ප්‍රමාණවත්. නමුත් මෙතනදී අපිට MOLED වත් නැත්තම් OLED ඩිස්ප්ලේ එකවත් තියෙන performance නැත්තම් ඒ ඩිස්ප්ලේ එකේ තියෙන true colors අපිට මෙතන බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. IPS LCD ඩිස්ප්ලේ එකක් තියෙන නිසා අපිට සාමාන්‍ය quality එක රූපරාම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා මේ ඩිස්ප්ලේ එකේ. මෙතනදී ඔයාලා කලබල වෙන්න යන්න එපා. මෙතන සාමාන්‍ය ඩිස්ප්ලේ එකක් කියලා කිව්වට මෙතන සාමාන්‍ය ඩිස්ප්ලේ එකක් කියන මම අදහස් කරේ OLED ඩිස්ප්ලේ එකට සහ MOLED ඩිස්ප්ලේ එකට සාපේක්ෂව. මොකද ඒ ඩිස්ප්ලේ දෙකට සාපේක්ෂව IPS ඩිස්ප්ලේ එක පෙන්වන රූපරාම වල quality එක ගොඩක් වෙනස්. නමුත් මේ mid range ස්මාර්ට්ෆෝන් වල තියෙන අනිත් ස්මාර්ට්ෆෝන් එක කම්පෙයාර් කරලා බලද්දී මේකේ හොඳ ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඇත්තටම සාපේක්ෂව හොඳ වර්ණ පරාසයකුත් අපිට මේකේ බලා ගන්න පුළුවන්. මම මෙතනදී අදහස් කරේ අර ඩිස්ප්ලේ දෙකට සාපේක්ෂව. ඉතින් ඩිස්ප්ලේ එකෙන් පස්සේ අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඊට පස්සේ කතා කරන්න යන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන platform specification ගැන. ඉතින් platform specification ගැන කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේ අන්තර්ගත වෙන්නේ Android 12 based Magic UI 6.1. අපිට මේ operating system එක ගැන කතා කරද්දී හොඳ performance එකක් මේ operating system එකේ අපිට බලා ගන්න පුළුවන්. හොඳ optimization එකක්. නමුත් අපි මේ operating system එක නැත්නම් Magic UI එක MIUI එක නැත්නම් Xiaomi smartphone වල තියෙන UI එකත් එක්ක compare කරොත් Xiaomi UI එක ගොඩක් ඉදිරියේ ඉන්න ඔප්ටිමයිසේෂන් අතින්. නමුත් අපිට මේ Magic UI එක ගොඩක්ම ප්‍රමාණවත් අපේ එදිනදා වැඩ කරගන්න සහ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance හසුරවන්න. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක තමයි MediaTek Helio
G88 12 nanometer chipset එක. ඉතින් මේ chipset එක ගැන කතා කරනකොට මේක 12 nanometer chipset එකක්. ඉතින් අපිට මේකේ සාමාන්‍ය entry level එකේ game අපිට play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය app, ඒ කියන්නේ ගොඩක් heavy app නෙවෙයි. සාමාන්‍ය app අපිට use කරන්න පුළුවන්. මෙතනදී මම අදහස් කරන්නේ කලින් වීඩියෝ වලත් තිබ්බා. මට ඒවට කමෙන්ට් උත් ඇවිල්ලා තිබ්බා නෑ මේකේ මේ විදිහට පොදින් app run වෙනවා කියලා සමහරක් ස්මාර්ට්ෆෝන් වල. මම මෙතනදී app එක run වෙනවා කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකේදී use කරන්නේ එක app එකක් විතරක් නෙවෙයිනේ. අපි ගොඩක් app use කරනවා. ඉතින් ටික කාලයක් ගියාට පස්සේ මේ app වලට අපේ storage එක එකතු වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි Facebook එක download කරන්නේ megabyte 73කින් නම් අපි ඒකේ අපේ data එකතු වෙලා ඒ කියන්නේ අපේ තියෙන personal data එකතු වෙලා ඒකේ ටික කාලයක් යද්දි සමහරක් විට 1.2 GB වගේ ඒකේ storage එක පිරෙනවා. ඉතින් කාලයක් යද්දි මේ app වලින් අපේ storage එක ටිකක් අත්පත් කර ගන්නවා. එතකොට මං අන්න එතනදී තමයි කියන්නේ ගොඩක් heavy apps පාවිච්චි කරද්දී ඒ කාලයක් වෙද්දි මේකේ storage එකත් අඩු වෙනවා. ඒ වගේම app වල තියෙන capacity එකත් වැඩි වෙනවා. ඒකත් එක්ක මේ smartphone lag වෙන්න බලනවා සහ ගොඩක්ම අපි app භාවිත කරොත් යන සමහරක් විට smartphone එක struck වෙන්නත් බලන්න පුළුවන්. ඉතින් මේකෙදිත් මම recommend කරන්නේ සාමාන්‍ය lightweight apps use කරන්න මේ smartphone එක ගොඩක්ම ප්‍රමාණවත් මේ තියෙන configuration එක. ඉතින් heavy use කරන්න මට මේ smartphone එක recommend කරන්න බෑ. ඉතින් ඒ වගේම අපිට මෙතනදී octa-core processor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකෙදී GPU එක විදිහට Mali G52 MC2 කියන GPU එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ smartphone එකේ storage ගැන කතා කරොත් මෙතනදී micro SD slot එකක් අපිට මේ smartphone එකේදී බලා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපිට මේ storage එක expand කරගන්න විදියක් නැහැ. ඉතින් අපිට 128 සහ 256 GB වලින් තමයි මේ smartphone එක වෙළඳී ගන්න පුළුවන් වෙන්නේ වෙළඳපළෙන්. ඒ වගේම අපිට RAM එක 6 GB වලින් සහ 8 GB වලින් මෙලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් RAM සහ storage එක එන්නේ 6 GB 128 GB කියලා එක smartphone model එකක් එනවා. 8 GB සහ 256 GB කියලා තවත් එක ස්මාර්ට්ෆෝන් මොඩල් එකක් එනවා. ඉතින් ඕවරෝල් මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලැට්ෆෝම් ස්පෙසිෆිකේෂන් ගැන කතා කරොත් එහෙම අපිට මම කලින් කිව්වත් වගේ ලයිට් වෙයිට් ඇප්ස් වගේම එන්ට්‍රි ලෙවල් එකේ ගේම් යූස් කරන්න පුළුවන්. ඇත්තටම සාමාන්‍ය භාවිතය කරන කෙනෙක්ට ගොඩක්ම මේ ස්මාර්ට්ෆෝන් එක ප්‍රමාණවත් සහ මේ අපි වැය කරන මුදලට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance එක ප්‍රමාණවත්. ඒ වගේම ඉස්සරහට කතා කරන්න යනවා කැමරා එක. කැමරා එකේ තියෙන features හොඳින් භාවිත කරන්න මේ තියෙන CPU එක නැත්නම් Central Processing Unit එකේ තියෙන speed එක ගොඩක්ම ප්‍රමාණවත්. ඉතින් අපි ඊට පස්සේ කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා එක ගැන. මේ ස්මාර්ට්ෆෝන් එක විශේෂයෙන්ම වෙළඳපළට නිකුත් කරද්දී මේ Honor company එක විශේෂයෙන්ම focus කරේ මේ 100MP කියන කැමරා එක. ඒ කියන්නේ මෙයාලා මේ ගොඩක්ම මේ ස්මාර්ට්ෆෝන් එක focus කරේ කැමරා ස්මාර්ට්ෆෝන් එකක් විදිහට. අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරොත් එහෙම අපිට ට්‍රිපල් කැමරා setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. 100MP wide කැමරා එකක්, ඒ වගේම 5MP ultra wide කැමරා එකක්, වගේම 2MP මයික්‍රෝ කැමරා එකක් තමයි අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා එකෙන් ගන්න ෆොටෝස් වල quality එක ගැන. අපි 100MP wide කැමරා එකකින් ගන්න daylight photos වල හොඳ dynamic range එකක්, ඒ වගේම හොඳ contrast එකක් බලා ගන්න පුළුවන්. photo detail උත් තරමක් හොඳ quality එකක තියෙනවා. අපි පෝට්‍රේට් ෆොටෝ ගැන කතා කරොත් එහෙම පෝට්‍රේට් ෆොටෝස් තරමක් හොඳයි. නමුත් සබ්ජෙක්ට් සෙපරේෂන් එච්චරම හොඳ ක්වොලිටි තත්ත්වයක නැහැ. වයිට් කැම් එකෙන් ගන්න නයිට් මෝඩ් ෆොටෝස් වල සහ ලෝ ලයිට් ෆොටෝස් වල අපිට ලොකු ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද ඇත්තටම මේක මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එකක්. ඒක නිසා අපිට ඒ රේන්ජ් එකේ හැටියට සාමාන්‍ය ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්. අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ 5MP වයිට් කැමරා එකකින් ගන්න ෆොටෝස් ගැන කතා කරොත් එහෙම ඩේලයිට් ෆොටෝස් ගැන ඒ ෆොටෝස් වලත් අපිට හොඳ contrast එකක්, dynamic range එකක්, ඒ වගේම තරමක් හොඳ photo details ඒකෙත් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 5MP ultra wide camera එකෙත් අපිට night time photos සහ low light photos ගන්න ලොකු වෙනසක් වෙන්න බෑ. ඒ වගේම 2MP macro camera එක ගැන කතා කරොත් එහෙම 2MP macro camera එකෙත් අපිට තරමක් හොඳ photo quality එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා.
අපි සෙල්ෆි කැමරා එක ගැන කතා කරොත් එම අපිට මෙතනදී ලැබෙන්නේ 16MP කැමරා එකක්. ඇත්තටම සෙල්ෆි කැමරා එකකින් ගන්න ෆොටෝස් ගොඩක් හොඳයි. සාපේක්ෂව මේ ප්‍රයිස් රේන්ජ් එකේ හැටියට අනිත් ස්මාර්ට්ෆෝන් වලට වඩා ගොඩක් හොඳ මට්ටමක තියෙනවා මේක සෙල්ෆි කැමරා එකකින් ගන්න ෆොටෝස්. වීඩියෝස් ගැන කතා කරමු. සෙල්ෆි කැමරා එකකින් ගන්න වීඩියෝස් වන්නම් අපිට ලොකු ස්ටැබිලයිසේෂන් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද අපිට මීට වඩා මේ ප්‍රයිස් රේන්ජ් එකෙන් අපිට බලාපොරොත්තු වෙන්නත් බෑ. අපිට රිය කැමරා එකනොත් 1080p දක්වා අපිට වීඩියෝ රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම කලින් කිව්වා වගේ මේ මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එකක් නිසා මේ ස්මාර්ට්ෆෝන් එක අපිට සාමාන්‍ය වීඩියෝ තමයි කැප්චර් කරගන්න පුළුවන්. මේකේ OIS එකක් නැහැ. ඒ කියන්නේ ස්ටැබිලයිසේෂන් එකක් නැහැ. ඒ නිසා සාමාන්‍ය ෆෝන් එකකින් ගන්න වීඩියෝ සාමාන්‍ය ෂේක් වෙනවා වගේ ඔයාලට දැනෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලට මෙන්න මේ විදිහට මම එක්සැම්පල්ස් කිහිපයක් දානවා. ඔයා තීරණය කරන්න ඔයාගේ රික්වයර්මන්ට්ස් වලට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා එක ඔයාට ගැලපෙනවද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා ෆීචර්ස් වල තවත් විශේෂම ෆීචර් එකක් තියෙනවා. ඒක තමයි ඩුවල් view mode. ඩුවල් view mode එක පාවිච්චි කරලා ඔයාට සෙල්ෆි කැමරා එක සහ බැක් කැමරා එක නැත්නම් රියර් කැමරා එක එකවර යූස් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා vlog එකක් කරන කෙනෙක් නම් ඔයාට ගොඩක් ලොකු හෙල්ප් එකක් වෙනවා. මොකද කැමරා දෙකම එකපාර යූස් කරන්න තියෙන හැකියාව නිසා. අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරොත් ඔයාට මිලිඇම්පියර් 4500ක බැටරි එකක් තමයි ලැබෙන්නේ. අතරම හොඳ ඩියුරබිලිටි එකක් තියෙනවා මේ බැටරි එකේ. ඔයාට ගොඩක් වෙලා හොඳට මේ ස්මාර්ට්ෆෝන් එක යූස් කිරීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම 22.5 watt ෆාස්ට් චාර්ජින් ෆැසිලිටි එකත් ඔයාට මෙතනදී ලැබිලා තියෙනවා. ඉතින් ඔයාට මෙතනදී ෆෝන් එක 150ක් චාර්ජ් වෙන්න කම්පැනි එක කියන විදියට විනාඩි 30ක් පමණයි ගත වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක ඉක්මනින් සමන පැය කාලක් වගේ ඇතුළත ඔයාට සම්පූර්ණයෙන්ම චාර්ජ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අතරම බැටරි එක ගැන නම් කියන්න කිසිම කම්පැනි එකක් නැහැ. හොඳ බැටරියක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවේදී රුපියල් 75000ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. නමුත් මේ මිල ගණන් ගැන මම ලොකුවට සෑහීමකට පත් වෙන්නේ නැහැ. මොකද මෙතන සාපේක්ෂව රුපියල් 75000ක් කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ හැටියට ලොකු මුදලක් වෙනවා. වෙන රටවලක සාපේක්ෂව බලද්දී අතරම මේ 75000ක් වගේ ලෙවල් එකකට මේ ස්මාර්ට්ෆෝන් එක යන්නේ කරන්සි එක කන්වර්ට් කරත්. ඉතින් අපි දැන් බලමු මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක ඉන්න අනිත් කම්පිටිටර්ස්ලා කවුද කියලා. Honor X8, ඒ වගේම Xiaomi Redmi Note 12 4G, ඒ වගේම Motorola Moto G53 සහ OnePlus Nord CE3 Lite කියන ස්මාර්ට්ෆෝන් තමයි කම්පිටිටර්ස්ලා වෙන්නේ. ඉතින් අපි නෙට්වර්ක් ගැන කතා කරොත් එම නෙට්වර්ක් වලදී Honor X8 ගොඩක් ඉදිරියෙන් ඉන්නවා නෙට්වර්ක් වලදී. ඒ කියන්නේ දැන් ලංකාවේ ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නයක් නේ සිග්නල් ඉෂුව එක. ඉතින් සිග්නල් ඉෂුව එක ගැන කිසිම බයක් තියාගන්න ඕනේ නැහැ. හොඳ ලෙවල් එක නෙට්වර්ක් ලෙවල් එක තියෙනවා. අපි කතා කරත් Geekbench test එක. Geekbench test එකේදී Honor X8 අනිත් ස්මාර්ට්ෆෝන් වලට සාපේක්ෂව ගොඩක් පහළ තමයි තියෙන්නේ. මේකට තියෙන ප්‍රධානම හේතුව තමයි මේ කට්ටිය මෙතනදී යූස් කරලා තියෙන MediaTek Helio G88 කියන 12nm chipset එක. ඒ chipset එක අනිත් ස්මාර්ට්ෆෝන් වල තියෙන chipset එකට වඩා සාපේක්ෂව පහළ මට්ටමක තමයි තියෙන්නේ. ඒ කියන්නේ අනිත් ස්මාර්ට්ෆෝන් වලට වඩා සාපේක්ෂව performance අඩුයි. විශේෂයෙන්ම කළ තියෙන stress test එකේදී Honor X8 තරම පහළින් තමයි තියෙන අනිත් ස්මාර්ට්ෆෝන් වලට වඩා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන්න තියෙන මෙච්චරයි. ඉතින් ඔයාලට මොකක් හරි මේ ස්මාර්ට්ෆෝන් එක ගැන දැනගන්න තියෙනවා නම් නැත්නම් ඔයාලගේ මේ ස්මාර්ට්ෆෝන් එක දැනට මිලදී අරගෙන ඔයාට මොකක් හරි යූස් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි අනිවාර්යෙන් රිප්ලයි එකක් දාන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු එකින් එන්න ඔයාලට සුබ දවසක්.